බන්ධනාගාර සිද්ධිය. ඔබතුමාලා බලයට ආවම ජනාධිපති සමාව දුන්නා ඔබතුමාලාගේ පාක්ෂිකයට. ඒක වහගන්න මොකද්ද කරේ? හිටපු කොමසාරිස් අස් කරා. රිමාන්ඩ් වුණා. රක්ෂිත බන්ධනාගාරගත වුණා. ඊට පස්සේ මානව හිමිකම් එකේ නිර්දේශය දීලා තියෙනවා බඳව ගන්න කියලා. බන්ධනාගාර සිද්ධිය පටන් ගත්තා කියලා කියන්නේ දෙංගු සම්බන්ධය. සානි 27 දෙනෙක්, නිලධාරි 7 දෙනෙක් ඇතුළු 27 දෙනෙක්ගේ ජීවිත නැති වුණා. ආණ්ඩුව සම්පූර්ණ වගකීම් බාරගත යුතුයි කියලා තමයි ඔබේ ජනාධිපතිවරයා කිව්වේ. හමුදාවෙන් දාලා STF එකෙන් දාලා තමයි ආණ්ඩුවෙන් නිධානය හැරෙව්වේ. ඉතින් ඒ හින්දා ඔව් හාරපු අය අපි දන්නවා කවුද කියලා. ඇවිල්ලා ඉස්සෙල්ලාම කරේ නිධානයක් හාරපු එක ගරු කතානායකතුමා. මතක ඇතිනේ. ඒ නිධානය ගොඩ දාලා මුළු රටම ගොඩ දාන්න පුළුවන් කියලා තමයි ආණ්ඩුව පටන් ගත්තේ. මට මතකයි ඒක ඇමතිවරයෙක් ගිහලා නිධානය නිරීක්ෂණය කළ වොයිස් කට් එකක් දුන්නා. හමුදාවෙන් දාලා STF එකෙන් දාලා තමයි ආණ්ඩුවෙන් නිධානය හැරෙව්වේ. ඉතින් ඒ හින්දා ඔව් හාරපු අය අපි දන්නවා කවුද කියලා. ඒවා අහගෙන ඉන්න දැන්. නිදන් හාරලා ආණ්ඩු ජනතාවගේ ප්‍රශ්න විසඳන්න මැදිහත් වෙලා කෙලවුණාට පස්සේ දැන් මෙතන කෑ ගහන්න එනවා. ගරු තිබෙනවා. මා දැක්ක පහුගිය දවස් දෙකම මේ තුල හඬ නගන්නේ අධිකරණයත් අද විපක්ෂ සතුරෙක්. ඇයි? යුක්තිය, සාධාරණත්වය, ශිෂ්ටභාවය ඇති කිරීම අද විපක්ෂයේ සමහර කණ්ඩායම් වලට ඔරොත්තු නොදෙන තත්ත්වයක් ඇති වී තිබෙනවා. ඔරොත්තු දෙන්නේ නෑ. සාධාරණත්වය ඔරොත්තු දෙන්නේ නෑ. යුක්තිය ඔරොත්තු දෙන්නේ නෑ. ප්‍රජාතන්ත්‍රවාදය ඔරොත්තු දෙන්නේ නෑ. යහපාලනය ඔරොත්තු දෙන්නේ නෑ අද විපක්ෂයට. මේක ඇත්ත. ඔබ අප විසින් කළ යුතු නැද්ද රාජ්‍ය ඇතුලේ ඉඳන් රාජ්‍ය අනුග්‍රහය ලැබමින් අපරාධ කරලා තිබෙනවා නම් ඒ අපරාධකරුවන් එළිදරව් කළ යුතු නැද්ද? ඒ රට පාවා දීමක්ද? ඒ දේශද්‍රෝහී වීමක්ද? නෑ, ශිෂ්ට සම්පන්න රාජ්‍යයක් ගොඩනැගීමේ අභිප්‍රාය. අපේ රාජ්‍ය ශිෂ්ට සම්පන්න රාජ්‍ය බවට පරිවර්තනය කළ යුතුයි. ජනාධිපතිවරයාගේ සිට පහළම දේශපාලන නායකත්වය දක්වත්, ජනාධිපති ලේකම්වරයාගේ සිට පහළම රාජ්‍ය නිලධාරියා දක්වත් සෑම දෙනාම ශිෂ්ට සම්පන්න රාජ්‍ය කොටස්කරුවන් බවට පත් කළ යුතුයි. හැබැයි අපේ රටේ තිබුණේ කොතනද? අශිෂ්ට රාජ්‍යයක්. අපේ හමුදාව, අපේ බුද්ධි අංශයත් ඒ පිළිබඳව ගෞරවය, ඇගයීම, හෘදයාංගභාවය අපි තුළ තිබෙනවා. හැබැයි අපේ හමුදාවන්, අපේ බුද්ධි අංශ රාජ්‍ය ආරක්ෂාව වෙනුවෙන් කරන ලද කැපකිරීම් වලට, ජනතාවගේ ආරක්ෂාව වෙනුවෙන් යම් කාර්යභාරයක් කරන විට කොතනක හෝ ඔවුන් පීඩාවට පත් වෙනවා නම් අපි ඔවුන් වෙනුවෙන් පෙනී සිටිනවා. දේශීයවත් ජාත්‍යන්තරවත් රාජ්‍ය පැවැත්ම වෙනුවෙන්, ජනතාවගේ ආරක්ෂාව වෙනුවෙන්, රටේ ආරක්ෂාව වෙනුවෙන් අපේ හමුදාවන් බුද්ධි අංශ ක්‍රියාත්මක වෙලා තිබෙනවා නම් ඔවුන් ඕනෑම තැනක ආරක්ෂා කරන්නත් ගෞරව කරන්නත් අපි බැඳී ඉන්නවා, අපි කාර්ය කරනවා. හැබැයි ඒ හමුදාවන්ගේ මේ බුද්ධි අංශයෙන් මුතා කුඩා කණ්ඩායම් රාජ්‍ය වුවමනාවකට යම් පවුලක බලය වෙනුවෙන්, යම් දේශපාලන කඳවුරක බලය වෙනුවෙන් කණ්ඩායම් ඉටු කරලා තිබෙනවා නම් ඒ සඳහා නිසි දඬුවම් ලබා දෙන්න අපේ ආණ්ඩුව පැකිලෙන්නේ නැති බව මා කියනවා. එකක් අපේ හමුදාවේ කීර්තිය වෙනුවෙන් අපි කළ යුතුයි. දෙක ශිෂ්ට සම්පන්න රාජ්‍යයක් ගොඩනැගීම වෙනුවෙන් කළ යුතුයි. තුන අපේ රටේ ජනතාවගේ ආරක්ෂාව වෙනුවෙන් කළ යුතුයි. ඉතින් අපේ රටේ තිබුණ නැද්ද එහෙම එකක්? ලසන්ත වික්‍රමතුංග ඝාතනය වෙන්නේ කොහොමද? මොකද ගහනවා? ඒ සාමාන්‍ය සිවිල් පුරවැසියන් අතර ගැටුමක් නෙවෙයි. ආණ්ඩුවට එරෙහි මාධ්‍යවේදියෙක් ඝාතනය කරනවා. වාර්තාවල එතන බුද්ධි අංශ උපයෝගී කරගෙන තිබෙන බව සඟවන්න ඕන. කිඩ්නැපර් පැහැරගෙන ගිහලා පහර දෙනවා. රඳවගෙන ඉන්නේ හමුදාවේ ආරක්ෂක නිවසක් කියලා වාර්තා වෙනවා. උපාලි තෙන්නකෝන් ගිහලා පහර දෙනවා. පෝද්දල ජයන්තට පහර දෙනවා. නාමල්ට පහර දෙනවා. මම තමුන් වහන්සේලාගෙන් අහන්නේ. මේ සිවිල් ගැටුම් නෙමෙයි. මේ රාජ්‍යයක් තමන්ගේ බලය පවුලක සහ තමන්ගේ දේශපාලන කඳවුරක බලය වෙනුවෙන් කරන ලද අපරාධ. තාජුද්දීන්ගේ ඝාතනයත් එහෙමයි, පාස්කු ප්‍රහාරයත් එහෙමයි. ඒ විතරක්ද? සිරසට ගිනි තියෙනවා. ඉරිදින කාර්යාලයට ගිනි තියෙනවා. සියතට බෝම්බ ගහනවා. මෙහෙම ඉතිහාසයක් තියෙනවා. මේ ඔක්කොම පිටුපස ඉතා කුඩා රාජ්‍ය යාන්ත්‍රනික මෙහෙයුම්කරුවන් හිටියා. මේක එළිදරව් කරන්න ඕනේ නැද්ද රටක? රටේ සුදු වෑන් බියක් තිබුණ නැද්ද මම අහනවා. අංක තහඩු නැති සුදු වෑන් වලින් වත්තේ තමන්ගේ ගේ කඩනවට විරුද්ධ උද්ඝෝෂණ කරපු මිනිහා පැහැරගෙන ගියේ නැද්ද? සාමාන්‍ය සිවිල් ගැටුම් නෙමෙයි. මොනවද? මේ රාජ්‍යයක්. රාජ්‍ය ආරක්ෂා සහ ජනතාවගේ ආරක්ෂා සහ රටේ පැවැත්ම වෙනුවෙන් ආරක්ෂා කළ යුතු කණ්ඩායම්. ඉතා කුඩා කණ්ඩායමක් තමන්ගේ දේශපාලන උවමනාව වෙනුවෙන් යොදවලා මේ ම්ලේච්ඡ ඝාතනය, ම්ලේච්ඡ අපරාධයන් කරලා තියෙනවා. අපි අනිවාර්යයෙන් මේ ම්ලේච්ඡ ඝාතනයන් සහ ම්ලේච්ඡ අපරාධවලට එරෙහිව නීතිය ක්‍රියාත්මක කිරීම සඳහා බැඳී සිටින ආණ්ඩුවක් මේක. ඇයි? ඒ වින්දිතයන්ගේ යුක්තිය වෙනුවෙන් අපි මේ කරන්න ඕන. හමුදාවේ කීර්තිය වෙනුවෙන් අපි මේ කරන්න ඕන. ඒ වගේම රාජ්‍යයේ ශිෂ්ට සම්පන්න භාවය වෙනුවෙන් අපි මේ දේ කළ යුතුයි. මා දන්නේ මෙතන කාටවත් ඒකට විරුද්ධ වෙන්න පුළුවන් කියලා. විරුද්ධ විය හැකිද ඔබට? නෑ, විරුද්ධ වෙන්න බෑ. විරුද්ධ වෙන්න පුළුවන් අපරාධකරුවන්ට විතරයි. ඒ අපරාධ වලින් වාසි ලබාගත්තු අයට විතරයි. ඒ අපරාධ වලින් බලය තහවුරු කරගත්තු අයට විතරයි. ඒ අපරාධ වලින් බලය ලබා ගැනීම සඳහා උත්සුක වන අයට විතරයි. වෙන කිසිදු සිවිල් පුරවැසියෙකුට ප්‍රජාතන්ත්‍රවාදය, මානව හිමිකම්, මිනිසුන්ගේ මිනිස්සත්භාවය පිළිබඳ ගෞරවය තියෙන කිසි පුරවැසියෙකුට මේ විමර්ශනයට විරුද්ධ වෙන්න බෑ. ඒ නිසා මතක තබා ගන්න, අට්ටාල ගහලා විශාල චෝදනා මා දන්නවා සානි අබේසේකර වගේ මහත්වරුන්ට, දිලීප පීරිස්, ඒ වගේම ගත්තොත් පොලිස්පතිතුමා, ඒ වගේම ගත්තොත් අධිකරණයට අද විශාල රංග දිසානායකට විශාල ප්‍රහාරයන් එල්ල කරමින් තිබෙනවා. කුමක් වෙනුවෙන්ද? මට කියන්න මොකද්ද කරපු අපරාධ කියලා. අපරාධය තමයි මේ රටේ ජනතාවට එරෙහිව කරන ලද අපරාධයන් මේ ජනතාව ඉස්සරහා එළිදරව් කිරීම සහ විමර්ශනය කිරීම. ඒකට ඔවුන් වැරදිකරුවන් නෙවෙයි. ඒ නිසා කවුරු හෝ කෙනෙක් කල්පනා කරනවා නම් ඒ නිලධාරීන්ට තනි තනියම තර්ජනය කරමින් තනි තනියම බියවද්දමින් මේ ව්‍යායාමය නතර කරන්න පුළුවන් කියලා කවුරු හරි කල්පනා කරනවා නම් මේ ව්‍යායාමය නතර කරන්න කිසිසේත්ම ඉඩ නොදෙන බවට අපි සහතික කරනවා. අපි ඔවුන් වෙනුවෙන් පෙනී හිටිනවා. මේ රටේ පොදු ජනතාව ඔවුන් වෙනුවෙන් නැගී සිටිය යුතුයි. මේ අපරාධකරුවන් වෙනුවෙන්ද පෙනී හිටින්න ඕන. අපි පෙනී හිටින්න ඕන මේ රටේ පොදු ජනතාව වෙනුවෙන්. ඒ සඳහා මම සියලු දෙනාට ආරාධනා කරනවා. ඒ වගේම මේ හා බැඳුණු දේශපාලනයක් තිබුණා. අපරාධකරුවන් මරා දැමීමෙන් වැළැක්වීම සඳහා සල්ලි ගන්නවා. කෙනෙක් අත්අඩංගුවට ගත්තා නම් නිසි ක්‍රමවේදය අධිකරණයට ඉදිරිපත් කිරීම. හැබැයි අධිකරණයට ඉදිරිපත් නොකොට මරා දැමීම සඳහා සල්ලි ගන්නවා. මරණයෙන් බේරෙනවා කියලා සල්ලි ගන්නවා. ඒවට පක්ෂ භේද නෑ, මතක තියාගන්න. අද වාර්තා වෙලා තියෙනවා ඔයගොල්ලන්ට එළිදරව් වෙයි මොනවද මේ කියලා. මරන්න නැතුව ඉන්න නම් අපිට සල්ලි දෙන්න. මරණයෙන් ආරක්ෂා කරගන්න අපිට සල්ලි දෙන්න. PT එකෙන් අයින් කරලා දෙන්න අපිට සල්ලි දෙන්න. මෙහෙමයි දේශපාලන ජාලය මේවත් එක්ක සම්බන්ධ වෙලා තිබුණේ. කට්ටිය හිතුවා මේවා කාලේ වැලිතලාවෙන් යට වෙයි කියලා. කාලේ වැලිතලාවෙන් යට වෙන්න දෙන්නේ නෑ මේ හොඳේ. හරිද? අපරාධකරුවන් නිසි පරිදි නීති හමුවට පැමිණීම තමයි අපේ රාජ්‍ය වගකීම. විමර්ශනය කරලා අත්අඩංගුවට අරගෙන නීතිපති දෙපාර්තමේන්තුව හරහා නඩු ගොනු කරලා අධිකරණ පද්ධතිය හරහා අපි දඬුවම් ලබා දෙනවා. හැබැයි ඉතිහාසයක් තිබුණා නේද? අත්අඩංගුවට ගන්න ඝාතනය කරන ඉතිහාසයක් තිබුණා. ඝාතනයෙන් බේරගන්න කප්පම් ගත්තු ඉතිහාසයක් තිබුණා. අද එළිදරව් ඔයගොල්ලන් තව ටික වෙලාවක් යනවා මොකද්ද මේ අද උදේ අත්අඩංගුවට ගත්තු කණ්ඩායමගේ රහස් මොනවද කියලා එළිදරව් වෙයි. මා දන්නේ නැහැ තවදුරටත් ඔයගොල්ලන්ගේ පක්ෂවල ඒ වගේ අය තියන් ඉදීද කියලා. දැනගන්න කැමතියි. ඒ වගේම බන්ධනාගාරගත වෙලා ඉන්න කුඩු ව්‍යාපාරිකයන් එක්ක 92 වතාවක් කතා කරලා තියෙන දේශපාලන නායකයෙක්. 92 වතාවක්. ඒකෙන් 54 වතාවක් එයා අරන් තියෙනවා නේද? අනිත් ඉතුරු ටික එයාට ඇවිල්ලා තියෙනවා. කොහොමද මේ දේශපාලන අධිකාරිය? මම දන්නේ නැහැ තමුන්නාන්සේලා තාමත් තියන් ඉන්නවා තමුන්නාන්සේලා පක්ෂය ඇතුලේ. අඩුම තරමේ පක්ෂ ඇතුලේ විනය පරීක්ෂණයක් කරා කියන මම දන්නේ. ඇයි මේ? මේ දේශපාලන අධිකාරිය මේ මත්කුඩු, මේ මත්ද්‍රව්‍ය, මේ සංවිධානාත්මක අපරාධ වර්ධනය කිරීම සඳහා ඉවහල් වී තිබෙනවා. අපි මුළුමනින්ම දේශපාලන අධිකාරිය මේ සඳහා ලබා දෙන රැකවරණ මුළුමනින්ම අවශ්‍ය කරනවා..